හරි. අපි දැන් කරන්න යන්නේ ChatGPT පාවිච්චි කරලා කොහොමද අපේ ජීවිතය වෙනස් කරගන්නේ කියලා. මේ ChatGPT කියන එක බොහොම අලුත් දෙයක්. දැන් කාලේ Google එක පරාදයි ChatGPT එකත් එක්ක. මොකද ඒකෙන් කරන්න පුළුවන් ඕන දෙයක්. කාර්යක්ෂම දෙයක් මේ ChatGPT කියන්නේ. අපි බලමු ChatGPT එක කොහොමද අපි ලොගින් වෙන්නේ? ඊට පස්සේ අපි කොහොමද ඒක පාවිච්චි කරලා අපිට අවශ්‍ය දේවල් කරගන්නේ කියලා. හරිද? හරි. මුලින්ම ඔයාලට පේනවා ඇති මගේ ස්ක්‍රීන් එක. මෙතනට කියලා ගහන්න ChatGPT කියලා. එතකොට එතකොට මෙතන එනවා මෙහෙම මේක ක්ලික් කරන්න. ඊට පස්සේ try ChatGPT මෙන්න මේක ඔබන්න. ඊට පස්සේ දැන් අ verify you are a human කියලා ඔබන්න. හරි. දැන් අපි මෙතනට sign up වෙන්න යන්නේ. ඒක ඔබන්න sign up කියලා. එතකොට ඔයාලට ඊමේල් ඇඩ්‍රස් එකක් තියෙනවා නම් ඒක ගහන්න පුළුවන්. එහෙම නැත්නම් sign continue with Google ගහන්නත් පුළුවන්. මොකද මම නම් දැන් මං මේ වෙලාවේ Google එකෙන් මෙතනට ලොගින් වෙලා ඉන්නේ. එහෙම නැත්නම් ඔයා මෙතනට ගිහලා ගහන්න ඔයාගේ ඊමේල් ඇඩ්‍රස් එක. ඔන්න මම ගහනවා දැන් මගේ ඊමේල් ඇඩ්‍රස් එක. ඊට පස්සේ continue කියලා ඔබන්න. ඊට පස්සේ ආයෙ කියනවා පාස්වර්ඩ් එකක් ගහන්න කියලා. මට කැමති පාස්වර්ඩ් එකක් ගහනවා මෙතනට. ඊට පස්සේ continue කියලා ඔබන්න. හරි. දැන් ඊට පස්සේ එයා කියනවා verify your email address කියලා. එතකොට මම මගේ email address එකට යනවා. මේක තමයි මගේ email address එක. ඒකට ඇවිල්ලා තියෙනවා email එකක්. OpenAI එකෙන් verify කරන්න කියලා email address එක. ඒකට ගිහිල්ලා ඒක ක්ලික් කරන්න. ඊට පස්සේ verify email address කියන එක ඔබන්න. එතකොට එතනට ගියාට පස්සේ ඊට පස්සේ ඔයා කියනවා ඔයාගේ නම එයා කියනවා ඔයාගේ නම ගහන්න කියලා. මම ඉතින් මට කැමති නමක් ගහනවා. ඊට පස්සේ continue. ෆෝන් නම්බර් එක යවන්නලු ඔන්න මම මගේ ෆෝන් නම්බර් එක ගහනවා. හරි. ඊට පස්සේ එතකොට ෆෝන් එකට කෝඩ් එකක් එනවා ඔයගොල්ලන්ගේ. මොකක්ද කෝඩ් එක? මම දැන් ඒ කෝඩ් එක ඊට පස්සේ මෙතනට ආපහු ගහනවා. ඔන්න දැන් අපි ChatGPT එකට ලොගින් වුණා. ඊට පස්සේ ඒකට next ඔබන්න, ආයි next ඔබන්න, done කියලා ඔබන්න. දැන් ඔයා ඉන්නේ ChatGPT එක ඇතුලේ. දැන් මෙතනට ආවට පස්සේ ඔයාට කැමති ප්‍රශ්නයක් අහන්න ChatGPT එකෙන්. ඔයාට හිතන්න පැරග්‍රාෆ් එකක් සමරයිස් කරන්න ඕන කියලා. පොතක තියෙන එකක්. ඊට පස්සේ ඔයා කියන්නේ පැරග්‍රාෆ් එක මෙතන ටයිප් කරලා මොකක් හරි මේක සමරයිස් ප්ලීස් සමරයිස් this කිව්වහම එයා සමරයිස් කරලා දානවා. මේකේ 2021 ඉඳලා 2021කට වෙනකන් තියෙන දත්ත තමයි මේක ඇතුලේ පෙන්වන්නේ. 2021කින් පස්සේ අද වෙනකන් දැන් 2023 නේ. ඒ දත්ත ඒ අවුරුදු දත්ත මෙතන නැහැ ඩේටා නැහැ මෙතන. ඊට කලින් ඩේටා මෙතන තියෙනවා. එයාට ගිහලා ඕන දෙයක් දැන් ගහන්න පුළුවන්. write a essay about Sri Lanka. මේක බොහොම ලේසි දෙයක් මෙයාට මේ වෙලාවේ. ඔන්න ගහනවා. එයාට ඕන එකක් එයා ගහගෙන යනවා. ඊට පස්සේ ඔයා ඇහුවොත් එහෙම දැන් ඔහොමනේ. එහෙම නැතුවට තව ස්පෙસિෆික් වෙන්න ඕන නම් තව අහන්න. ඕන දෙයක් අහන්න පුළුවන්. ChatGPT එකෙන් කරන්න පුළුවන් දේවල් අනන්තයි. මම තව වීඩියෝස් කරනවා ඒ හා සම්බන්ධව. ඕගොල්ලෝ ඒව බලන්න. දැන්ට මෙතන තියෙන මේ සමරි එකක් විතරයි. ChatGPT එකට දැන් අපි ලොගින් වෙන හැටි තමයි මේ වීඩියෝ එකෙන් පෙන්වුවේ. ඊට පස්සේ වීඩියෝස් දෙක රැඳී ඉන්න. එතකොට අපි ඊළඟ ඒවා කතා කරමු මොනවද අපිට කරන්න පුළුවන් කියලා. බොහොම ස්තුතියි.